හායි. මොකක්? ඔයා කොහෙද මෙහෙ? ඔව්. ඇයි මට ඔයාව බලන්න එන්න බැරිද ඉතින්? ඔයා හොඳටම දන්නවා මට ගෙදරින් ගෙනාපු ප්‍රොපෝසල් එකට කැමති වෙන්න වුණා කියලා. අනිත් එක මං කසාද බැඳලා ඉන්නේ. ඔව්. මම ඒක දන්නවා. ඒක මට ප්‍රශ්නයක් නෙමෙයි. මං මැරි කරලා ඉන්න කෙනාට ගොඩක් ආදරේ. අනිත් එක එයා මාව ගොඩක් ආදරෙන් බලා ගන්න කෙනෙක්. ඔව්. අනිවාර්යෙන් එහෙම තමයි වෙන්න ඕනේ. ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයා හරි අමුතුයි. දාලා යන්න එපා කියලා පිස්සෙක් වගේ අඬපු ඔයා දැන් කොහොමද මෙහෙම හිනා වෙලා මගේ ඉස්සරහ ඉන්නේ? මට දැන් රිදෙන්නේ නෑ. දුක දැනෙන්නෙත් නෑ. ඒත් මට එකපාරක් ඔයාගේ මූණ බලන්න හිතුණා. ඒකයි මෙච්චර දුර ආවේ. මම යනවා. තවත් මගේ පස්සෙන් එන්න එපා. හැමදේම ඉවරයි. ඔව් හැමදේම ඉවරයි. ඒත් පොඩි ඉල්ලීමක් තියෙනවා. ඔයාගේ දරුවට මගේ නමේ කෑල්ලක් දාන්න පුළුවන්ද? දවසක් හරි ආදරය කරා නම්. හෙලෝ සඳු, මම දිල්කි කතා කරන්නේ. සොරි, ගොඩ කාලෙකින් මෙහෙම කතා කරන්නේ. සමීර් අයියා කොහොමද මං ඉන්න තැන හොයාගත්තේ? අද මග රැකන් ඉඳලා මං එනකොට කතා කරා. අනේ යාට පුළුවන් නම් තේරුම් කරන්න මං කසාද බැඳලා ඉන්නේ. මොකක්? සමීර් අයියා? මම ගොඩක් ට්‍රයි කළා ඔයාව කන්ටැක්ට් කරගෙන මේ දේ කියන්න. ඒත් ඔයාගේ නම්බර් වත් කිසි දෙයක් වැඩ කරේ නෑ. දිල්කි, සමීර් අයියා ඔයා ගියාට පස්සේ ගොඩක් ලෙඩ වුණා. පස්සේ අංගොඩ හොස්පිටල් එකේ මාස දෙකක් හිටියා. ඒ ඉද්දි එයාට හාර්ට් ඇටැක් එකක් ඇවිත් පෙරේද එයා නැති වුණා. ළමයා, ඔයා පෙන්නපු අනිත්‍ය මට දරා ගන්න බැරි වුණා. ඔළුව හිර වුණා, අතපය වාරු නැති වුණා. කකුලට දන්වැලක් දාපු තනි කාමරයක හිර වුණා. හරි සිහිය එද්දී කාලේ ගිහින් මම දන්නේ මෙච්චරයි. ආදරය නිසා මට මාව නැති වුණා..